ඔයාලට. ඉතින් ඔන්න අපි පොරොන්දුනා වගේම අපේ දෙවෙනි වීඩියෝ එක ඉක්මනටම ඕගොල්ලෝ ගාවට අරගෙන ආවා. ඒ වගේම අපිට කියන්න පොඩි විශේෂ දෙයක්ත් තියෙනවා. ඒ තමයි අපේ කලින් පාර වීඩියෝ එක බලලා අපේ YouTube channel එකට subscribe කරපු හැම දෙනෙක්ටම මුලින්ම බොහෝම ස්තුතියි කියලා කියනවා. ඒ වගේම මේ වෙනකන් අපේ YouTube channel එක subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා කියනවා. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon button එකත් ඔබන්න අමතක කරන්න එපා. එතකොට අපි දාන වීඩියෝස් ඔයගලන්ට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි අද මේ ඇවිල්ලා ඉන්නේ මීගමේ තියෙන සුපිරිම සීෆුඩ් රෙස්ටෝරන්ට් එකකට. ඒකේ නම තමයි Mr. Crab. ඉතින් ඔයත් සීෆුඩ් ලවර් කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාටමයි. ඉතින් ඔයගලන් හැමෝටම ආරාධනා කරනවා අපිත් එක්ක වීඩියෝ එක අවසානයේ වෙනකම් ඉන්න කියලා. අපි දැන් ගිහිල්ලා බලමු ඇතුළට. Mr. Crab ලගෙම තවත් කන්සෙප්ට් එකකට හදපු ලස්සන හොටෙල් එකක් තමයි මමාස් බුටික් හොටෙල් කියන්නේ. ඉතින් අපි අද Mr. Crab වෙතින් අරගත්ත මීල් එක රස විඳින්න තෝරගත්තේ මමාස් බුටික් හොටෙල් එක. ඉතින් මේ කියන ප්ලේසස් දෙකේම ලොකේෂන්ස් අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ අපි දාලා තියෙනවා. ඒ වගේම මමාස් බුටික් හොටෙල් එකේ ඩේ අවුට් පැකේජස් උත් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ ගැන වැඩි විස්තර දැනගන්න කැමති කට්ටියට අපි එතන කන්ටැක්ට් නම්බර් එක පහලින් දාලා තියෙනවා. Mr. Crab රෙස්ටෝරන්ට් එකේ තවත් විශේෂත්වයක් තමයි ලයිව් සීෆුඩ් කියන්නේ. ඒත් මේ ඇති වෙලා තියෙන කොරෝනා තත්ත්වය නිසා తాවකාලිකව ලයිව් සීෆුඩ් කන්සෙප්ට් එක නතර කරලා තියෙනවා. ඔන්න අපේ සීෆුඩ් ප්ලැටර් එක ලෑස්ති වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මහන්සිලා හැදුවා. දැන් අපි බලමු මේකේ රස කොහොමද කියලා. දැන් හොඳටම බඩගිනි. ඒක දැක්කම තව කටට කෙලවුනනවා. ඒත් එක්කම මට මෙතන ඉඳගෙන ඉඳි මාරම සුවඳක් දැනෙන්නේ. මාරම රුචිට අනුපයයක් මේකේ තියෙන්නේ. සුපිරිම රසයක් ඇති කියලා මම නම් හිතනවා. මොකද දැන් මේක මෙහෙම බලාගෙන ඉන්නවා කියන්නේ බොහොම අමාරු වැඩක්. මම හිතන්නේ දැන් අපි try කරලා ඉවරලා ඔයගලන්ට කියන්නම් කොහොමද රස කියලා. එහෙනම් අපි try කරමු.
පැට එක නම් ඔන්න අපි try කරා. කියන්න නම් වචන නැහැ. ඇත්තටම සුපිරියටම තියෙනවා. රසයි, සෝල්ටි ගතිය, එතකොට සී ෆුඩ් වල තියෙන ෆ්‍රෙෂ් ගතිය, ඒ වගේම පෝෂන් එකත් මට නම් දැන් ඇත්තටම වැඩි වෙලා තියෙන්නේ. කන්න බැරුව ඉන්නේ. ඉතින් පෝෂන් එකත් දෙන්නෙක්ට නෙමෙයි මං හිතන්නේ 3 දෙනෙක්ට වඩා සෑහීමකට පත් වෙන්න පුළුවන් පෝෂන් එකක් මෙතනින් ඇත්තටම හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ අතේ තිබ්බ ගානට අපිට මං හිතන්නේ නිගම්බෝ අවටින් හම්බ වෙච්ච හොඳම සී ෆුඩ් පැක් එක කියලා කිව්වොත් මං හිතනවා මම නිවැරදි කියලා. එහෙම නේද? ඔයගොල්ලෝ දකින්න නැති මේකට ඇත්තටම මුකුත් රසකාරක වගේ දේවල් මික්ස් කරේ නැහැ. ඉතින් ඒකත් ලොකු දෙයක්. වසවිස නැතුව කවුරුත් කන්න කැමතිනේ ඇඟට ගුණට. ඉතින් ඒ වගේ කන්න හොඳ සුපිරිම තැනක් තමයි අපි මේ තෝරගත්තේ. ඔයගොල්ලොත් try කරලා කමෙන්ට් එකක් දාන්න අපේ YouTube channel එකේ අපේ මේ වීඩියෝ එකේ පල්ලෙහා. කාලා හොඳටම බඩ පිරීලා ඉන්නේ. දැන් බඩ උස්ස ගන්න බැරුව ඉන්නේ. ඉතින් හොඳටම එන්ජොයි කරා අපිට හම්බ වෙච්ච මීල් එක. හොඳටම හොඳයි. අතේ ඇතින් මුදලට බඩ පිරෙන්න හිත පිරෙන්න හම්බ වෙච්ච හොඳ ප්ලේස් එකක් තමයි මිස්ටර් ක්‍රැබ් කියන්නේ. ඉතින් හැමෝම නිගම්බෝ අවට ඉන්න කට්ටියට විතර නෙමෙයි අවුට් ඔෆ් නිගම්බෝ ඉන්න ඕනම කෙනෙක්ට ඇවිල්ලා මෙතනින් try කරන්න පුළුවන් යනින් ගම. හැමෝටම thank you very much අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. ඒ වගේම subscribe කරලා නැති අය ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම අපේ ඊළඟට තියෙන YouTube වීඩියෝස් එක්කත් අපිත් එක්ක එකතු වෙන්න කියලා හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා. එහෙනම් දැනට ගිහිල්ලා එන්නම්.